ආයිබෝන් කියලා ආසද නම් පිළිගන්නවා. මිලිය පොලිෂින් තියෙන තවත් වීඩියෝවක් තමයි මේ. තියන්නේ අද වීඩියෝෙන් කතා කරන්නේ ෆොටෝ රීටචින් කරන්න ඉගෙන ගන්න ඔයාලට ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් පුළුවන් 100% ෆ්‍රී රෝ ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඉදිරියට දාන වීඩියෝ ඕන් ළඟටම ගෙන්නන්න නම් bell icon එක click කරන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මගේ තියෙන වෙබ් බ්‍රවුසර් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න එතන සර්ච් බාර් එකේ signature edit කියලා සර්ච් කරගන්න. ඉතින් ඔයාලට මෙන්න එතන බලා ගන්න පුළුවන් පළවෙනිට වෙන වෙබ්සයිට් එක. ඉතින් මම ඒක මෙන්න මෙහෙම ක්ලික් කරනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක ඒ වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙනු බාර් එකේ free raw file කියලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට ඒක ක්ලික් කරගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝ ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ පුරාම ෆොටෝ බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් කීපයක් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න හැටි පෙන්නන්නම් ඔයාලට. ඉතින් මම මෙන්න මේ වගේ ෆොටෝ එක ඉස්සෙල්ලාම ක්ලික් කරනවා. මේ ෆොටෝ එක. ඉතින් ඔයාලට මෙන්න එතන දකුණු පැත්තේ උඩ බලා ගන්න පුළුවන් ෆොටෝ එකේ මෙන්න මේ ඩවුන්ලෝඩ් බටන් එකක් තියෙනවා. මම එකපාරක් ඒක ක්ලික් කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් වල ඒක ඩවුන්ලෝඩ් වෙනවා. සාමාන්‍යයෙන් මේ ෆොටෝ එකක් කැපැසිටි එක පොඩ්ඩක් වැඩි මොකද රෝ ෆොටෝ එකක් හින්දා. ඉතින් ඔයාලට මේ ෆොටෝ එකේ MB 30 ගණන් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ තව ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරලා වෙන්නම්. ඉතින් මෙතන දකුණු පැත්තේ උඩ බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් බටන් එක. ඉතින් ඔයාලට ඒක මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට ඒක ඕපන් කරලා වෙන්නන්න. ඉතින් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම පහළට යද්දී marketing template preset and filter ඒ වගේ දේවල්. ඉතින් ඔයාලා මේවා නම් ගන්න තින්නේ buy කරන්න ඕනි. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ බලන්න ඕන $35යි 59යි 75යි ඒ වගේ price වල තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලට ෆොටෝ ඩවුන්ලෝඩ් කරන්න නම් 100% free. ඉතින් ෆොටෝ රීටච් කරන්න ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා තමයි වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ ඔයාලා දිගටම බලන්න ඕන නම් මාව subscribe කරලා තියාගන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙන එක සුබ දවසක් කියලා කියනවා.